සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ තියෙන්නේ Core i5 3rd generation Samsung branded PC එකක්. මේ PC එක අපේ shop එකට එන්නේ මේකේ no power issue එකක් හදාගන්න. ඉතින් මෙතනදී මම check කරලා බැලුවට පස්සේ මේ PC එකේ motherboard එකේ තමයි fault එක තියෙන්නේ. ඉතින් මම අලුත් motherboard එකක් මේකට replace කරන්න තීරණය කරා. මොකද motherboard එකේ කිසිම answer එකක් නැහැ අපි troubleshoot කරන්න ගියාට. ඉතින් මේ විදියට මම processor එක අලුත් motherboard එකට තියලා thermal paste දාලා fan එකත් මේ විදියට සම්බන්ධ කරගන්නවා. ඉතින් මෙන්න මේ board එක තමයි අපි මේ case in එකට mount කරන්න හදන්නේ. ඉතින් මේ විදියට case in එකට motherboard එක තියාගෙන මම කතාව අතරතුරේ screws 6 මේ විදියට දාගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ shop එක හරහා ඔයාලගේ computers තියෙනවා නම් laptops තියෙනවා නම් ඒවා repair කරගන්න, upgrade කරගන්න, ඒ වගේම troubleshoot කරගන්න කතා කරන්න අපිට අපි smart.com ගාල්ල හියාරේ බෝගහකොට පාරේ කබරගල පන්සල ගාව තමයි අපේ shop එක තියෙන්නේ. ඔයාලට කතා කරන්න පුළුවන් 074 139 55 50 කියන නම්බර් එකෙන්. ඔයාලටත් මේ වගේ branded machine එකක් පාවිච්චි කරලා හොඳ experience එකක් ඇති කියලා මං හිතනවා. මං හිතන්නේ ගොඩක් දෙනෙක් computers පාවිච්චි කරලා ඇත්තේ මේ වගේ branded machine වලින්. මං හිතනවා විවාදයකින් තොරව හැමෝම මාත් එක්ක එකඟ වෙයි ඒ කතාවට කියන එක. ඉතින් මෙන්න මේ විදියට තමයි Core i5 3rd generation PC එක repair වුනේ. ඉතින් මේ විදියට normal hard drive එකක් එක්ක 8GB RAM එක මේ PC එක දැන් ස්මූත්ලි වැඩ කරනවා. ඉතින් කතා කරන්න අපිට වාගේත් කම්පියුටර් එක ලැප්ටොප් එක සර්විස් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපි smart.com ගාල්ල බෝගහගොඩ හියාරේ කබරගල පන්සල ගාව